ආමි කියන්නකෝ ආයි ට්‍රීට්මන්ට් එක ගැන මොනවද හිතෙන්නේ කියලා. ඇඟට හරි පහසුයි සනීපයි. සුබ උපන් දිනයක් අම්මේ. සතුට නිරෝගිකම වැඩි වැඩියෙන් ඉතිරෙන අනාගතයකට මං ආදරෙන් සුබ පතනවා ඔයාට. මම හිතනවා මං මෙච්චර කාලෙකට ඔයාට දීපු ගිෆ්ට් වලින් හොඳම ගිෆ්ට් එක දුන්නේ මේ අවුරුද්දේ කියලා. හැමදාම එකම විදියෙ ගිෆ්ට් දීලා මට ඕන වුණා පොඩ්ඩක් ඔයාට වෙනස් ගිෆ්ට් එකක් දෙන්න. ඉතින් මං කල්පනා කරලා කරලා තමයි ඔයාට ෆුල් බොඩි ට්‍රීට්මන්ට් එකක් දෙන්න ඕනේ කියලා තීරණය කළේ. වයසට යනවත් එක්ක ඇඟේ පැත්තේ අපහසුතාවලට මම හිතනවා මේ පාර තමයි මං අම්මට දීපු හොඳම ගිෆ්ට් එක දුන්නේ. මොකද හැමදාම මං අම්මට ගිෆ්ට් දුන්නේ හෑන්ඩ් බෑග්, ස්ලිපර්ස්, ඇඳුම්, කේක් ඒ වගේ දේවල්. ඒ වුණාට ඒවායින් සතුටු වෙනවට වඩා අම්මා ගොඩාක් මේ පාර සතුටු වුණා. ගෙදර එනකොටත් කිව්වේ සඳ ගොඩාක් සනීපයි ඇඟට කියලා. ඉතින් මට ඊට වඩා සතුටක් තියෙනවද? ඔයාලටත් වෙනස් විදිහේ අදහස් තියෙනවා නම් කමෙන්ට් කරගෙන යන්න. වීඩියෝ එක අන්තිම වෙනකම් බැලුවට thank you. Like එකක් දාගෙන යන්න. ලොකේෂන් ඩීටේල්ස් කැප්ෂන් එකේ තියෙනවා. බයි බයි.